Hi lovelies. තවත් රිවිව් වීඩියෝ එකක් එක්ක තමයි මං අද එකතු වෙලා ඉන්නේ. මං මේ ප්‍රොඩක්ට් එක මාස 3කට කිට්ටුව පාවිච්චි කරා. බොටල් දෙකක් විතර යූස් කරා. නමුත් දැන් නම් මම මේ ෆේස් වොෂ් එක යූස් කරන්නේ නැහැ. මං යූස් කරපු කාලේ මට හම්බෙච්ච රිසල්ට්ස් එක තමයි මං මේ රිවිව් එක අද කරන්නේ. එහෙනම් වීඩියෝ එක දිගටම නරඹන්න. සනෝදා බ්‍රෑන්ඩ් එකෙන් මම මීට කලින්ුත් රිවිව් කීපයක් කරලා තියෙනවා. ඒත් ප්‍රථම වතාවට මං ෆේස් වොෂ් එකක් රිවිව් කරන්නේ සනෝදා බ්‍රෑන්ඩ් එකෙන්. අද මං රිවිව් කරන්න යන ප්‍රොඩක්ට් එක තමයි සනෝදා මොරිංගා Herbal ෆේස් වොෂ් එක ගැන. මේක for all skin types කුරුලෑ සුව කරන ෆේස් වොෂ් එකක්. මිලිලීටර් 100 බෝතලේ රුපියල් 480ක් වුණා. සනෝදා ප්‍රොඩක්ට්ස් ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකකින් නැත්නම් ඕනෑම බියුටි කොස්මැටික්ස් shops වලින් මිලදී ගන්න පුළුවන්. අපි එනම් බලමු මේක නිෂ්පාදනය කරන්න භාවිතා කරලා තියෙන මූලික අමුද්‍රව්‍ය මොනවාද කියලා. Moringa leaf extract. මොරිංගා ඔබේ සමේ කුරුලෑ ඇතිවීම වැළැක්වීමට උපකාරී වේ. එය ලප කැලල් කුරුලෑ සහ කළු ලප ඉවත් කිරීමට උපකාරී වේ. කොලෙජන් සංරක්ෂණය සහ වැඩි දියුණු කිරීම, වයසට යාමේ නොමේරු සලකුණු අඩු කිරීම සහ සමේ සෛල අලුත් වැඩියා කිරීමටත් උපකාරී වේ. මීට අමතරව දිනපතා භාවිතා කිරීමෙන් තෙතමනිය ආරක්ෂා කරන අතරම අතිරික්ත තෙල් සමින් ඉවත් කරයි. නිරෝගී සිනිඳු සහ කුරුලෑ වලින් තොර නැවුම් සමක් ලබා දෙයි. මගේ මූණේ ගොඩාක් හෝමෝනල් කුරුලෑ තියෙද්දී තමයි මං මේ ෆේස් වොෂ් එක යූස් කරේ. දවසට දෙවරක් උදේ සහ රාත්‍රී කාලේ මේක භාවිතා කරලා මූණ හොඳින් සෝදා ගන්න. මූණේ තියෙන තෙල් ගතිය පාලනය කරලා හොඳ ෆ්‍රෙෂ් ලුක් එකක් ලබා දෙනවා. මේ ෆේස් වොෂ් එක herbal and natural නිසා කිසිම සමට අහිත කරන රසායනික ද්‍රව්‍ය අඩංගු නැහැ. සුවඳත් හරිම මෘදු සුවඳක් තියෙන්නේ. ගෑනු පිරිමි දෙගොල්ලන්ටම භාවිතා කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. මං මේ ෆේස් වොෂ් එක මාස 3ක් විතර try කරා. මගේ සමට නම් හොඳට ගැලපුණා. හොඳට සම පිරිසිදු කරලා සම හොඳ බ්‍රයිට්නින් ලුක් එකක් ලබා දුන්නා. කුරුලෑ තෙල් සහිත සමකට නම් ඉතා හොඳයි මේ ෆේස් වොෂ් එක. try කරනවා නම් මිලිලීටර් 50 බොටල් එකක් අරන් try කරන්න පුළුවන්. මගේ වීඩියෝස් වලට කැමති නම් Beauty by Ray channel එකට subscribe කරලා මගේ channel එකට support කරන්න. like and share කරන්නත් අමතක කරන්න එපා. එනම් නැවත හමු වෙමු තව වීඩියෝ එකක් එක්ක. bye.